මම රවි ප්‍රේමරත්න, මගේ වයිෆ් ශශීලා කරුණානායක. අපි දැනට ජායල තමයි පදිංචි වෙලා ඉන්නේ. මම ඉඩමක් ගත්තා මේ ගමේ ගෙයක් හදන්න කියලා ඉවරලා. ඊට පස්සේ අපි ගෙයක් හදන්න හිත හිතා ඉන්නකොට තමයි අපිට දැනගන්න ලැබුණේ මේ වජිර හවුස් එක ගැන. මොකද දැන් අවුරුදු 100කටත් වඩා ගෙවල් හදන ආයතනයක්. ඉතින් අවුරුදු 100ක් මේ ව්‍යාපාරයක් පටන් කරගෙන යනවා කියලා කියන්නේ ඒක ලේසි වැඩක් නෙමෙයි. ඉතින් ඒක හින්දා අපිට විශ්වාසයක් ඇති වුණා. ගිහිල්ලා වෙලා මගේ රික්වයර්මන්ට් කතා කරා. ඊට පස්සේ දින දෙකක් වගේ ඇතුළත අපිට අවශ්‍ය විදිහට අපේ රික්වයර්මන්ට් එකට අනුව ප්ලෑන් එක හදලා අපිට ගෙදරටම ගෙනල්ලා ඉවරලා අපි ඇග්‍රීමන්ට් එක අත්සන් කරා. ඊට පස්සේ අපි සුබ මොහොතින් මුල් ගල තියලා ඉවරලා වැඩ පටන් ගත්තා. ඒකෙදී අපිට මේ ගේ අපිට හදලා ඉවර කරගන්න පුළුවන් වුණා. අපි හිතපු ක්වොලිටි එකටම අපේ තියෙන ඔක්කොම රික්වයර්මන්ට් උත් එක්ක. ඉතින් ඒකට අපි වජිර හවුස් ආයතනයට අපි ස්තුතිවන්ත වෙනවා. විශේෂයෙන්ම සාමාන්‍ය අධිකාරී හරේන්ද්‍ර මැතිතුමා ඇතුළු ඒ සියලුම කාර්ය මණ්ඩලයට මං ස්තුතිවන්ත වෙනවා. මේ වගේ නිවසක් මෙච්චර කෙටි කාලයකදී ජීවිත කාලය පුරා වගකීමක් ඇතුව හදාගන්න ලැබීම ගැනම වජිර හවුස් ආයතනයට මම ස්තුතිවන්ත වෙනවා.